Hi guys, අන්න මම පොරොන්දුන පරිදි අදින් පස්සේ Cubase lessons ටික මම පටන් ගන්නවා. මේ වීඩියෝ එකේ මම ඔයගලන්ට Cubase download කරගන්න විදිය සහ Cubase install කරගන්න විදිය පෙන්නනවා. එන්න වීඩියෝ බලන්න අලු දේවල් ඉගෙන ගන්න. Guys, වැඩේට බහින්න කලින් මම ඔයගලන්ට පොඩි දේවල් මතක් කරලා දෙන්න ඕනේ. අත්‍තරම කියනවා මටත් මේක හම්බුන software එකක්. ඉතින් මේක illegal ඒ කියන්නේ අතම කියනවා මේක හොර කොපියක්. ඉතින් ඔයගලන්ට Cubase ගන්න පුළුවන් නම් ගන්න. හැබැයි මම හිතනවා මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි කියලා. මොකද ගොඩක් කට්ටිය ලංකාවේ Cubase 5 පාවිච්චි කරනවා. අනිත් කාරණේ තමයි මේක Cubase 5. මම දන්න තරමින් Cubase 5.5 එකේ හොඳ crack එකක් තියෙනවා. ඉතින් guys ඔයගොල්ලෝ පටන් ගන්න beginners ලා විදියට මම හිතනවා ඔයගලන්ට Cubase 5 fine කියලා. අනිත් දේ තමයි කරන්න ඕනේ සමහර කට්ටිය කැමති නැහැ Cubase වල සමහර කට්ටිය කැමති FL Ableton Live ඒක personally ඔයගොල්ලන්ගේ choice එක. ඉතින් DAW එක තමයි experiment කරලා පාගන්න ඕනේ ඔයාට suit වෙන DAW එක මොකක්ද කියලා. guys දැන් කතා කරද්දී යන් ටක් ගාලා අපි install කරමු Cubase 5. guys මං හිතන්නේ මේ version එක Windows users වලට විතරයි වැඩ කරන්නේ. ඔයා Mac user කෙනෙක් නම් ඔයාට වෙන විකල්පයක් යොදන්න වෙනවා. download link එක තියෙනවා description එකේ. මම media 5 එකට upload කරේ Cubase 5 file එක 4.88 GB තියෙනවා. download කරන්න තියෙනවා. Hi guys, download වෙනවා. Cubase 5 download ඉවරයි. just click කරලා open කරන්න. මේ ගොඩක් lazy. වැඩි හිතන්න දෙයක් නැහැ. setup එක click කරලා සාමාන්‍ය ෆයිල් එකක් install කරන විදිහට install කරන්න තියෙන්නේ. install next මේ තියෙන file location එක GB මම හිතන 10ක් විතර එනවා. ඉතින් ඔයගොල්ලන්ගේ hard disk එක වෙනස් කරගන්න ඕන නම් වෙනස් කරගන්න. මම prefer කරනවා C එකේ තියන්න. next install වැදගත් කාරණේ තමයි guys මේකේ ගොඩක් සැරයක් එනවා එක එකව install වෙන්න. ඒ කියන්නේ උදාහරණ ලෙස මේකේ built in VSTs තියෙනවා. බය වෙන්න එපා මම කියන වචන තේරුම් නැත්නම් මම ඉස්සරහට ඔක්කොම කියලා දෙන්නම්. ඉතින් මේ තියෙන එක එක plugins මේවා දෙක තුනක් එනවා සාමාන්‍ය විදියට install කරන්න තියෙන්නේ. finish වුණාම තව එකක් එයි. දැන් කාලේ ප්‍රශ්නයක් ඉන්නවා මම මේ ටික skip කරලා අන්තිම ටික පෙන්නන කොහොමද crack කරගන්න කියලා. guys සාමාන්‍ය විදිහට install කරන්න තියෙන්නේ අන්තිමට ආවා update කියන එක. ඒක සාමාන්‍ය විදිහට install කරන්න තියෙන්නේ. finish Ultimately press any key to continue. We done. අන්න Cubase ලස්සනට install වෙලා තියෙනවා. guys මම හිතනවා ඔයගොල්ලෝ Cubase 5 සාර්ථකව download කරගෙන install කරගන්න ඇති කියලා. මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලෝ ගිහිල්ලා මගේ Facebook page එකේ comment කරන්න, inbox කරන්න එපා. comment කරන්න post වලට. ඒකට මම අනිවාර්යෙන්ම reply කරන්න. එහෙනම් අපි අනිත් lesson එකෙන් ටක් ගාලා හමු. bye.